ඉතින් මම මීට කලින් කරපු වීඩියෝස් වලින් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ගෙන් ගොඩක් හොඳ ප්‍රතිචාර හම්බෙච්ච වීඩියෝ එකක් තමයි කොහොමද CV එකක් හරියටම හදාගන්නේ කියන වීඩියෝ එක. ඉතින් ඒ වීඩියෝ එකේදී මම කතා කළේ ඔයාගේ අව තියෙන කම්පියුටර් එක ලැප්ටොප් එක පාවිච්චි කරලා කොහොමද ටක් ගාලා CV එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාට Microsoft Office Word වත් පුළුවන් වෙන්න ඕනි කමක් තිබුණේ නැහැ. ඉතින් ඔයාට බොහොම ලේසියෙන් ඔයාගේ ඩීටේල්ස් ටික දීලා CV එකක් හදාගන්න විදිය මම ඒකේ විස්තර කළා. ඉතින් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ඒකට හොඳට කමෙන්ට් කරලා තිබ්බා. ඒ වගේම ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ඉල්ලලා තිබ්බා මොබයිල් ෆෝන් එකෙන් CV එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන්න කියලා. ඉතින් ඔයා මීට කලින් කරපු වීඩියෝ එක මේ වෙද්දි බලලා නැත්නම් මෙන්න මෙතන උඩින් YouTube කාඩ් එකක් වටනවා කොහොමද හරියටම CV එකක් හදාගන්නේ කියලා. ඉතින් අන්න ඒ වීඩියෝ එක බලලා ඉන්න ඒක ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඕගොල්ලෝ ගොඩ දෙනෙක් ගිල්ලීමේ ඉඳම අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද හරියටම මොබයිල් ෆෝන් එකෙන් CV එකක් හදාගන්නේ කියලා. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයගොල්ලන්ට දෙයක් මතක් කරන්න ඕනි. මගේ වීඩියෝ බලන ඔඩියන්ස් එකෙන් 77ක් විතරම තාමත් මගේ channel එක subscribe කරලා නැහැ කියලා තමයි මට YouTube analytics වල පෙන්නන්නේ. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කළොත් තමයි මම ඊළඟටත් කරන මේ වගේ අධ්‍යාපනික වටිනාකමක් තියෙන වීඩියෝ එක ඔයා ගාවටම ගෙන්න ගන්නවට පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් දැන් කතා කරමු කොහොමද CV එක හදන්නේ කියලා. ඉතින් මේ වැඩේ කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ app එක resume builder free CV maker jobs කියන මෙන්න මේ දිග නමක් තියෙන app එක ඔයා download කරලා install කරගන්න ඕනේ ඔයාගේ mobile phone එකට. ඉතින් මම මේක දැනටමත් download කරන් තියෙන හින්දා open කියන එක click කරනවා. ඉතින් මම පල්ලා description එකේ link එක දාලා තියන්නම්. ඕගලන්ට පුළුවන් මේක එතනින් download කරලා install කරගන්න. ඉතින් මේක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේකේ තියෙනවා create CV, ඊට පස්සේ create cover letter, resignation letter, promotion letter, reference letter, එහෙම නැත්නම් downloaded PDF කියලා section එකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාට අවශ්‍ය වෙන්නේ ඔයා CV එකක් හදන්න යන හින්දා create CV කියන section එක. ඉතින් ඒකින්ද මම මේ cover letters ගැන එහෙම පස්සේ කතා කරන්න. මම යනවා create CV resume කියන section එකට. ඉතින් ඒකට ගියාට පස්සේ මට දැනටමත් මම හදාගෙන තියෙන CV එකක් මට පෙන්නනවා. ඉතින් මම මෙතනින් back කරලා මෙන්න මෙතන මගේ user account එක click කරලා මෙන්න මෙතනින් add කියන ලකුණ click කරලා මම මෙතනින් දෙනවා my resume කියන එක වෙනුවට නමක් දෙනවා. ඉතින් මම මෙතනින් ආයෙත් Dinuka කියලාම දී ගන්න. දීලා create new කියන එක click කළාට පස්සේ මට කියනවා මෙතෙන්ට මගේ information දෙන්න කියලා. ඒගොල්ලෝ බොහොම ලේසියෙන් මේවා categorize කරලා දෙන්න. ඉතින් ඉස්සෙල්ලාම contact information අහනවා. ඉතින් ඊට පස්සේ මම මේක okay sure කියලා click කරලා මගේ first name එක, ඊට පස්සේ last name එක, ඊට පස්සේ මගේ phone number එක, ඊට පස්සේ මගේ email address එක, ඊට පස්සේ මගේ address එක ඒගොල්ලෝ අහනවා. ඉතින් address එකත් මම මෙතෙන්ට දෙනවා. ඊට පස්සේ city එක, ඊට පස්සේ country එක, ඊට පස්සේ මගේ උපන්දිනය. ඉතින් මෙන්න මේ details ටික ඔක්කොම දීලා profession එකට මම දෙනවා content creator කියලා. ඊට පස්සේ මම මේ details ඔක්කොම මෙතන complete කරගත්තට පස්සේ මට පුළුවන්කමක් තියෙනවා මෙන්න මෙතන click කරලා take a picture කියන option එකට ගියොත් ඔයාලට දැන්නේ පින්තූරයක් ගන්න වෙන්නේ. එහෙම නැතුව choose from gallery කියන option එකට ගිහිල්ලා ඔයාගේ gallery එකෙන් ඔයාගේ තියෙන ලස්සන පින්තූරයක් මෙතෙන්ට තෝරලා දෙන්න. ඉතින් ඊට පස්සේ මම contact information ටික දීලා ඉවරයි. ඊට පස්සේ මගෙන් අහනවා education information මොනවද කියලා. ඉතින් education information වලට මම මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඉවරලා degree title එක මම දෙනවා B engineering technology. ඉතින් මම මේක බොහොම වේගෙන් කරගෙන යන්නේ. ඕගොල්ලන්ට මේක ටිකක් වෙලා අරගෙන මම මේ වීඩියෝ එක ගොඩක් ෂෝට් වෙන්න ඕන ඉඳලා තමයි මේක සෑහෙන වේගෙන් කරගෙන යන්නේ. ඕගොල්ලෝ හොඳට වෙලාව අරගෙන ඔයාගේ details ටික පෙළගස්සගෙන හරියටම මේ වැඩේ කරන්න. ඊට පස්සේ college එක university එක දෙනවා මම University of Sri Jayawardhanapura කියලා. ඊට පස්සේ පල්ලට ගත්තාම මගෙන් අහනවා start date එක මොකක්ද year එක දෙන්න තියෙන්නේ. මම දෙනවා 2016 end එක 2020. ඊට පස්සේ summary එක විදිහට මට දෙන්න පුළුවන් මේ degree එකේ include වෙච්ච දේවල්. එහෙම නැත්නම් මගේ result වගේ දේවල් මම ඒවා දැනට add කරන්න යන්නේ නැහැ. මම මෙතනින් ආයි තවත් මෙන්න මෙතන පල්ලෙහා add කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරලා මගේ second qualification එක add කරගන්නවා. මම එතෙන්ට දෙනවා diploma in ICT. ඊට පස්සේ University of Colombo. ඊට පස්සේ ඒකෙත් අර විදිහටම ඔයාලට start date එක end date එක වගේ දේවල් දාගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් දාලා ඉවරලා මම ආයිත් add කියන එක ගිහලා මම මගේ ඉස්කෝලේ දෙන්න ගන්නවා. ඉතින් මම මෙතනින් දානවා එතන අපිට උපාධියක් හම්බෙන්නේ නැහනේ. Past general certificate education advanced level exam. ඊට පස්සේ ඉස්කෝලේ දානවා සීවලි සෙන්ට්‍රල් කොලේජ්. ඊට පස්සේ මේක ස්ටාර්ට් ඩේට් එක මම කියනවා මම 2013 පටන් ගත්තේ 2015 ඉවර කළේ කියලා. ඊට පස්සේ සමරි එකට මගෙන් අහනවානේ මම මේ සමරි එකට මගේ A level results මෙතනට ගොඩක් වැදගත් ඉඳ මම දෙනවා මගේ පළවෙනි සබ්ජෙක්ට් එක engineering technology. ඊට පස්සේ science for technology කියලා ඒ විදිහට
මගේ රිසල්ට්ස් ටික මෙතෙන්ට දී ගන්නවා. ඉතින් ඊට පස්සේ මම මෙතෙන්ට A levels විතරයි කම්ප්ලීට් කරන්නේ. ඔයාට ඕන නම් ආයිත් ඇඩ් කියන සෙක්ෂන් එකට ගිහිල්ලා ඔයාගේ O level කරපු ඉස්කෝලේ දීලා O level රිසල්ට්ස් ටිකත් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම এডুকেෂන් ක්වොලිෆිකේෂන් දීලා ඉවරයි. ඉතින් මම ඒකත් මෙන්න මෙතන හරි කියන එක ක්ලික් කරලා හරි කියනවා. ඊට පස්සේ මගෙන් work experience ආනවා. ඉතින් මම මෙතනින් කියනවා මම content creator කෙනෙක් කියලා. ඊට පස්සේ මගේ company එක විදිහට මම දෙනවා YouTube එකේ කියලා. ඊට පස්සේ ඔයාගේ start date එක end date එක වගේ දේවල් ඔයාලට දෙන්න පුළුවන්. ඒවා නොදියෙත් මේක නිකම්ම ඕකේ කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මම මොනවද කරපු projects කියලා අහනවා. ඉතින් මම මෙතන project එකක් dummy project එකක් දාගන්නම්. මම මෙතනට දානවා project title එක තමයි ABC Microsystems කියන එක. company name එකත් Microsystem කියලා දාගමු. ඊට පස්සේ ඒකෙත් ඔයාලට start date එක දෙන්න පුළුවන් 2019 2020 තමයි project එක ඉවර කළේ වගේ. ඒකත් ඔයාලට හරි කියලා දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගෙන් additional information අහනවා. ඉතින් මේ additional information හරියටම දෙන්න additional information වලට ගියාම මගෙන් skills අහනවා. ඉතින් මම පළවෙනි skill එක දෙනවා content marketing කියලා. content marketing. ඊට පස්සේ ඔයාට තවත් skills add කරගන්න ඕන නම් ඉතින් මෙන්න මෙතෙන්දී බොහොම විශේෂ දෙයක් තියෙනවා. මේකේ මම කලින් කතා නොකරපු මේ හැම එකේදීම ඔයාට පොඩි help එකක් මේගොල්ලෝ දෙනවා ඔයාගේ CV එක professional විදියටම හදාගන්න. ඉතින් ඒකට මෙන්න මෙතන තියෙන help කියන එක ක්ලික් කළාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන්න ඕනි soft skills hard skills දෙකම මේ දෙකම balance තියෙන CV එකක් තමයි හොඳ CV එකක් වෙන්නේ. ඒ වගේම මෙතන කමා එකක් දාලා ඉවරලා මේවා separate කරන්න කියලාත් අපිට මේගොල්ලෝ මෙතන ගොඩාක් details තියෙනවා කොහොමද අපි මේක හරියට fill කරගන්න ඕනි professional looking CV එකක් ගන්න කියලා. මම ආයෙත් additional information වලට ගිහලා මෙතන content marketing කියලා දුන්නානේ. ඊට පස්සේ languages වලට මම දෙනවා English. ඊට පස්සේ මම තවත් language එකක් add කරගෙන කමාවක් දාලා space එකක් තියලා සිංහල කියලා දෙනවා. ඊට පස්සේ මගේ interest මම fill කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මෙතන LinkedIn profile එක, Facebook profile එක සහ Twitter profile එක අහනවානේ. ඉතින් මම මෙන්න මෙතෙන්ට LinkedIn profile එකකම මම සම්පූර්ණ link එක නිල්ලලා තියෙන සම්පූර්ණ link එකම දෙන්න යන්නේ නැහැ www.linkedin.com/dinukaofficial කියලා. ඉතින් මේ LinkedIn කිව්වම මේගොල්ලෝ දන්නවනේ මේ LinkedIn එකේ තියෙන URL එකක් කියලා. ඉතින් CV එක ලස්සන වෙන්න මම මෙන්න මේ වගේ slash එකක් දාලා මගේ user name එක විතරක් දෙනවා Dinuka official කියලා. ඉතින් මේක බලපු ගමන් ඕන කෙනෙක් දන්නවා LinkedIn එකේ Dinuka official කියන user name එකෙන් ඉන්නේ Dinuka තමයි කියලා. ඉතින් ඒ විදිහටම Facebook එකටත් මම ඒ වැඩේම කරගන්නවා. මේක සම්පූර්ණයෙන්ම copy කරලා මගේ Facebook එකේ user name එක ඒකම තමයි paste කරනවා. Twitter එකෙත් ඒ විදිහටම paste කරනවා. වැඩේ හරි. ඊට පස්සේ blog එකක් website එකක් තියෙනවා නම් ඒක දෙන්න පුළුවන්. නැති අයට කිසි ප්‍රශ්නයක් නැහැ. මම www.dinukawijesinghe.com කියලා දෙනවා. ඊට පස්සේ තවත් දේවල් ඕගලන්ට add කරන්න තියෙනවා නම් ඒව add කරන්න පුළුවන්. reference ඊට පස්සේ certificates awards වගේ දේවල් තියෙනවා නම් ඉතින් මම මේ හැම එකම මේ අවස්ථාවේ fill කරන්න යන්නේ නැහැ. හරි මම ඒකත් ටිකක් දාලා okay කරගන්නවා. ඊට පස්සේ ඔයාලට ඕනනම් පුළුවන් මේකට digital signature එකක් add කරන්න. ඒ කියන්නේ දැන් මගේ S pen එක පාවිච්චි කරලා මට මේ වැඩේ කරන්න පුළුවන්. මගේ S pen එකක් තියෙන හින්දා මට පුළුවන් බොහොම ලේසියෙන් note එකේ S pen එක අරගෙන මෙතනින් signature එකක් දාගන්න මට ඕන දේ ටක් ගාලා මෙහෙම sign කරලා. හැබැයි ඔයගොල්ලෝ ඇඟිල්ලෙන් නම් මේ වැඩේ කරන්නේ. ඇඟිල්ලෙන් මේක කරනකොට ටිකක් අපහසු වෙන්න ඉඩ තියෙනවා. හැබැයි ඒත් ටක් ගාලා ඔයාලට signature එකක් දාගන්න අමාරු වෙන එකක් නෑ. ඉතින් ඔයාලට වෙන්න මෙතන තියෙන include signature කියන එක okay කළොත් එහෙම ඔයාලට signature එකක් add කරගන්න පුළුවන් ඔයාගේ CV එකට. ඉතින් මම මේ වෙලේ signature එකක් add කරන්න යන්නේ නෑ. මම signature එක off කරලා මේක හරි කියලා කියනවා. ඊට පස්සේ ඔයාලට බොහොම ලේසියෙන් මෙන්න මෙතන තියෙන generate resume or CV කියන එක ක්ලික් කරපු ගමන් බොහොම ලස්සනට ඔයාගේ CV එක බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන experience විදිහට මම අර දීපු YouTube එකේ content creator කියන එක වැටලා තියෙනවා. ඊට පස්සේ මම දීපු address එක, ඊට පස්සේ මගේ website එක, telephone numbers, email, ඊට පස්සේ මම අර slash එක විතරක් දීලා කරපු මගේ social media links ටික, ඊට පස්සේ skills වලට දීපු content marketing වගේ දේවල් බොහොම ලස්සනට තියෙනවා. ඉතින් මෙතනින් මේ වැඩේ ඉවර නැහැ. ඔයාලට බොහොම ලස්සනට මෙන්න මෙතන themes ගොඩාක් තියෙනවා. ඔයාලට select කරගන්න. ඔයාලට ඔයාගේ පින්තූරෙත් එක්ක ඕන නම් ඒ විදිහට මේ විදිහට වගේ ගොඩක් එක එක themes තියෙනවා. දැන් මේවා දැම්මම ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ CV එක අයියෝ මේක හරි නෑනේ කියලා. මොකද මම මේක බොහොම වේගෙන් කරපු හින්දා සහ මම details complete කරපු නැති හින්දා. හැබැයි ඔයාගේ තියෙන details ඔක්කොම ටික complete කරලා හරියට ලස්සනට CV එකක් හදුවොත් මෙතන තියෙන මෙන්න මේ free themes මේකට සල්ලි ගෙවන්න ඕනි නෑ. ඔයා ඕන එකක් පාවිච්චි කරලා බොහොම ලස්සනට ඔයාගේ CV එක ගොඩක් attractive විදිහට හදාගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයා CV එක හදුවාට පස්සේ ආයෙත් කිසිම දෙයක් නැහැ. මේකේ තියෙන එකම කරදරේ මේ app එකේ අපිට add පෙන්නන එක විතරයි. මෙතන කෙරවලෙම තියෙන download button එක click කරලා resume එකට නමක් දීලා කෙලින්ම download කරගන්න පුළුවන් කමක් තියෙනවා.
ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් වුණාම ඔයාගේ ලොකේෂන් එක පෙන්වනවා මෙන්න මෙතන තමයි සේව් වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට යාළුවෙක්ට මේක ෂෙයා කරනවා නම් එහෙම නැත්නම් WhatsApp එක කරා එහෙම නැත්නම් ඊමේල් එක කරා කවුරු හරි ඔයාලට මේක ඉල්ලුවා නම් ඔයාලට එවෙලම මෙන්න මෙතන තියෙන ඕනිම ලින්ක් එකක් පාවිච්චි කරලා WhatsApp කියලා දුන්නොත් කෙලින්ම WhatsApp එක තෝරලා WhatsApp එක කරා කෙලින්ම ෂෙයා කරන්න පුළුවන් මේක PDF document එකක් විදිහට. ඉතින් ඒ කතා කළේ මොබයිල් ෆෝන් එකෙන්ම හරියට සුපිරි CV එකක් හදාගන්න විදිහ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් CV එක හදන හැටි ඕගලන්ට තේරෙන්නේ නැති කියලා. හැබැයි මේ ඇප් එකෙන් ගන්න පුළුවන් ප්‍රයෝජනේ එච්චරක් විතරක් නෙමෙයි. මෙතන තව තියෙනවානේ cover letter එකක්. අපි CV එකක් එක සාමාන්‍යයෙන් cover letter එකක් දෙනවානේ. අපිට බොහොම ලේසියෙන් cover letter කියන එක press කරපු ගමන්ම include cover letter කියන එක tick එක දැම්මනම් අපිට cover letter එකක් පෙන්වනවා, date එක දෙන්න තියෙනවා. අපි address එක මෙතනට දෙන්න ඕනි. ඊට පස්සේ අපිට මෙතනින් පෙන්වනවා dear Mr කියලා මේ ඩමි ටෙක්ස්ට් එකක් තියෙන. ඉතින් මෙතනින් අපිට අදාළ අපි කාට හරි මැනේජර් කෙනෙක්ට යවනවා නම් ඒ මැනේජර්ගේ නම. ඊට පස්සේ thank you for your taking the time කියලා ඉවරලා බොහොම ලස්සනට cover letter එක ඇදලා දෙනවා. එතන අපිට replace කරන්න ඕනේවා බොහොම ලස්සනට කොටු අරහන් ඇතුළේ අපිට දාලා පෙන්නනවා මෙන්න මේවා විතරයි ඔයා රිප්ලේස් කරන්න ඕනි කියලා. ඉතින් එතෙන්ට ඔයාගේ නම වගේ දේවල්, පොසිෂන් එක වගේ දේවල් ඔයාට පුළුවන් බොහොම ලස්සනට රිප්ලේස් කරලා ඔයාගේ cover letter එක හදාගන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකේ තව ඔයා රෙසිග්නේෂන් ලෙටර් එකක් හදාගන්න ඕන. ඉතින් ඒවට නම් ඇත්තටම අපි ඇප් එකක් පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි ඒකත් බොහොම ලේසියෙන් මෙතන තියෙනවා රෙසිග්නේෂන් ලෙටර් කියලා ක්ලික් කරපු ගමන් dear Mr කියලා ඔයාගේ නම ඇඩ් කරන්න තියෙනවා. මෙන්න මේ පොසිෂන් එකෙන් අයින් වෙනවා කියලා ටග් ගාලා ලෙටර් එක ක්‍රියේට් වෙලා එනවා. ඒ වගේම ඔයා කම්පැනි එක වැඩ කරනවා නම් එහෙම නැත්නම් ඔයාට පොඩි ස්ටාර්ට්අප් එකක් තියෙනවා නම් ඔයාට මේ වැඩ ගැන ලොකුවට දැනුමක් නැත්නම් කොහොමද වර්ඩ් ප්‍රොසෙසින් වලින් හදාගන්නේ කියලා මෙතන කවුරු හරි ඉන්න කෙනෙක් ඔයා ග්‍රැෆික් ඩිසයිනර් level 1 හිටපු කෙනෙක් level 2 වලට ප්‍රොමෝට් කරන්න යනවා නම් මෙතනින් ප්‍රොමෝෂන් ලෙටර් එක කියන ක්ලික් කළා මෙතනින් මේ කඩයිරි දාලා තියෙන තැන් ටිකට එයාගේ නම, පොසිෂන් එක, සැලරි එක වගේ දේවල් ෆිල් කළා. බොහොම ලස්සනට එයාට PDF එකක් විදිහට මේක ඊමේල් කරන්න ඔයාට පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතනින් ඕනිම දෙයක් ෆිල් කරන්න ගියොත් එimhe help කියන section එකට ගියාම පෙන්නනවා කොහොමද ඔයා දාන්න ඕනි, සමරියක් දාන්න ඕනි මෙහෙමයි. මෙන්න මෙතන add කියන ක්ලික් කරලා ඊළඟ එක දාගන්න පුළුවන්. drag and drop කරලා මේව උඩට පහළට කරන්න පුළුවන්. ඒ වගේම example එකක් විදිහට මේගොල්ලෝ මේ education qualification එකක් දාන විදිහත් ඒගොල්ලෝ පෙන්නලා තියෙනවා. මේ MSc එකක් මෙන්න මෙහෙමයි add කරන්න කියලා. ඉතින් මේ app එකෙන් ඔයා CV එකක් හදන්න කිසිම දැනුමක් නැති වුණත් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේකේ තියෙන example help කියන section එකේ තියෙන information පාවිච්චි කරලා ඔයාගේ details ටික හරියටම ඇතුළත් කරලා සුපිරි CV එකක් හදාගන්න. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? අද වීඩියෝ එකෙන් මම කතා කළේ mobile phone එක පාවිච්චි කරලා හරියටම CV එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා CV එකක් හදන්න ඉන්නවා නම් මෙයා 2021 අවුරුද්දේ ඔයා job එකකට යන්න ඉන්නවා නම් මේකෙන් ඔයා CV එකක් හදාගත්තොත් එහෙම අනිවාර්යයෙන්ම පල්ලා comment section එකේ දාලා යන්න මම මෙන්න මේකෙන් CV එකක් හදාගත්තා මම මේ app එක install කරලා try කරලා බලුවා කියලා. ඒ වගේම ඔයා දන්න තවත් application මේ වගේ ඒවා තියෙනවා නම් app එකක්, mobile phone app එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් website එකක් වෙන්න පුළුවන්. බොහොම ලේසියෙන් CV එකක් හදාගන්න පුළුවන් ඒවා. අනිවාර්යෙන් පල්ලා comment section එකේ කියලා යන්න. එතකොට අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලලා comment කියවන්න යන අයට පුළුවන්කමක් තියෙනවා. තවත් information comment section එකෙන් ලබා ගන්න. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? වීඩියෝ එක ගැන හිතන හැමදේම පල්ලා comment section එකේ අනිවාර්යයෙන්ම මට කියලා යන්න. වීඩියෝ එකේ quality එක කොහොමද? අනිත් color grading කොහොමද? ඒ වගේ වීඩියෝ quality එක ගැන මම මේ දවස්වල ඕගොල්ලන්ගෙන් ගොඩක් information අරන් මගේ quality එක හෙට මෙහෙට adjust කරගන්න ගමන් ඉන්නේ. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ අදහස මට ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම පල්ලා තියෙන රතු පාට subscribe කියන බටන් එක ක්ලික් කළොත් තමයි මම ඊගාවට කරන වීඩියෝ එක ඔයාලට බොහොම ලේසියෙන් notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එනවා බොහොම ස්තුතියි අද වීඩියෝ එක බලුවට. තාත්මයාගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට වෙන්නම්.